ලක් දෙරණ පුවතකට එහා ගිය රටගෙන කැක්කුමක් මෙන්න විශේෂ පුවතක් විදුලි ගාස්තු ඉහළ නැංවීම සඳහා කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කර ඇති යෝජනාවට අද දිනේ අනුමැතිය ලැබෙන පැතයි විශ්වාස කරන බව විදුලි බලහ බලශක්ති අමාත්‍යාංශය සඳහන් කරයි. පසුගිය සතියේ මෙම යෝජනාව කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන ලද අතර අමාත්‍යවරුන්ගේ අදහස් ඉදිරිපත් කිරීම සඳහා සතියක කාලයක් ලබා දී තිබුණා. එම යෝජනාවන් සලකා බැලීමෙන් අනතුරුව අද දිනේ කැබිනට් මණ්ඩලය විසින් එය අනුමත කරනු ඇතැයිද අමාත්‍යාංශය පවසයි. මෙසේ විදුලි ගාස්තු ඉහළ නැංවීමට අනුමැතිය ලැබුණ ඉදිරි කාල සීමාව තුළ කප්පාදුවකින් තොරව විදුලිය ලබා දීමට හැකිවනු ඇති බවද අපේක්ෂා කරන බව අමාත්‍යාංශය කියයි. මෙන්න එම පුවත නැවතත්. විදුලි ගාස්තු ඉහළ නැංවීම සඳහා කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කර ඇති යෝජනාවට අද දිනේ අනුමැතිය ලැබෙන පැතයි විශ්වාස කරන බව විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශය සඳහන් කරයි. පසුගිය සතියේ මෙම යෝජනාව කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන ලද අතර අමාත්‍යවරුන්ගේ අදහස් ඉදිරිපත් කිරීම සඳහා සතියක කාලයක් ලබා දී තිබුණා. එම යෝජනාවන් සලකා බැලීමෙන් අනතුරුව අද දිනේ කැබිනට් මණ්ඩලය විසින් එය අනුමත කරනු ඇතැයිද අමාත්‍යාංශය පවසයි. මෙසේ විදුලි ගාස්තු ඉහළ නැංවීමට අනුමැතිය ලැබුණහොත් ඉදිරි කාල සීමාව තුළ කප්පාදුවකින් තොරව විදුලිය ලබා දීමට හැකිවනු ඇති බවද අපේක්ෂා කරන බව අමාත්‍යාංශය කියයි. ලක් දෙරණ පුවතකට එහා ගිය රටගෙන කැක්කුමක්